ඔයාලා සාමාන්‍යයෙන් වෙබ් පේජ් එක ෆුල් ඒරියා ස්ක්‍රීන්ෂොට් එකක් ගහනවා නම් සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා ඇත්තේ තර්ඩ් පාටි ඇප් එකක් නැත්තම් එක්ස්ටෙන්ෂන් එකක් වෙන්න පුළුවන්. අද අපි මේකෙන් බලන්න යන්නේ Google Chrome පාවිච්චි කරලා වෙබ් පේජ් එක ෆුල් ඒරියා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ Chrome එකේ ඔයාලට ඕන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඉවරලා Control Shift I. එහෙමත් නැත්නම් මෙන්න මෙතන තියෙන තිත් තුන ඔබලා more tools වලට ගිහිල්ලා මෙන්න මෙතන developer tools කියන එක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ Control Shift P ඔබලා මෙන්න මේ විදිහට කමාන්ඩ් එක ඔන් කරලා මෙතන ඔයා ටයිප් කරගන්න ඕනේ ස්ක්‍රීන්ෂොට් කියලා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් ඔප්ෂන් කිහිපයක්ම ඒරියා ස්ක්‍රීන්ෂොට්, ෆුල් සයිස් ස්ක්‍රීන්ෂොට් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකේ ඔයා බලන්න ඕනේ මෙන්න මෙතන තියෙන ෆුල් සයිස් ස්ක්‍රීන්ෂොට් කියන එක. එතකොට ඔයාට මෙතන බලා ගන්න පුළුවන් අදාළ වෙබ්සයිට් එක PNG එකක් විදිහට මෙතන සේව් කරගන්න වෙනවා. ඊට පස්සේ ඔයාට ඕපන් කරලා බලන්න පුළුවන් ඔයාගේ වෙබ් පේජ් එක සම්පූර්ණ ෆුල් ඒරියා ස්ක්‍රීන්ෂොට් එකක් වැදිලා තියෙනවා.